සුපුවත ඔබ වෙත ගෙනෙන ඇතුගල්පුර කතෝලික රදගුරු පදවිය. ජේසු සමග නිමේෂයක්. අද දවසේත් උන්වහන්සේ මේ උදෑසන ඊයේ දවසේ වගේම ලස්සන සුභාරංචියක් ඔබටත් මටත් යෝජනා කරනවා. ඒ කිසි දෙයක් නෙවෙයි ආදර සහෝදර සහෝදරියනි, අපිට උන්වහන්සේ කෙලින්ම කියනවා රඟපාන්නට එපයි කියලා. සමහර විට මේ වචන ඇහෙද්දී අපිව ටිකක් ඩිස්ටර්බ් වෙනවා. එහෙම නැත්නම් අපිව ටිකක් කැළඹෙනවා. අපි රඟපානවද? උන්වහන්සේ කියන වචනය තමයි අද කෛරාටිකේනි. ඒක හීබ්‍රු භාෂාවෙන් අපි බැලුවොත් ඒකේ සිංහල තේරුම තමයි රඟපාන්නෝ. උන්වහන්සේ කෙලින්ම අභියෝග කරනවා රඟපාන්න නැතුව ඉන්න. අද සමහර විට අපි එකිනෙකා ඔබත් මමත් ඇතුළුව සමහර විට අපි රඟපානවා දන්න දේ නොදන්නවා වගේ. සමහර අය රඟපානවා ඒගොල්ලන්ට ගොඩක් තියෙන අය, එයාලා නැති අය වගේ රඟපානවා. සමහර අය සමහර ඇත්ත දැන දැන ඒගොල්ලෝ නොදන්නවා වගේ රඟපානවා. ස්වාමින් වහන්සේ අද ඔබටත් මටත් මේ උදෑසන කියනවා මගේ ආදර පුතේ දුවේ, ඔබ ඔය රඟපෑමෙන් ඉවත් වෙලා අර උන්වහන්සේ සුපුවතේ කියනවා වගේ බටහිරින් කුරුල්ලෝ පියාඹගෙන ඉද්දි අපි දන්නවා වහිනවා කියලා. ඒ හැම දෙයක්ම ඔබත් මමත් දන්නවා නම් ඇයි මේ සත්‍ය ඉස්සරහා රඟපාන්නේ? සත්‍ය නම් වූ ස්වාමින් වහන්සේගේ ජීවිතය මගේ ජීවිතයත් සමග සුසර කරගනිමින් උන්වහන්සේගේ අභිවෘද්ධිදායක ජීවිතය ඔබගේත් මගේත් ජීවිතේ යථාර්ථයක් කරගන්නට අවශ්‍ය දේවාශිර්වාදය අද දින පුරාම ඉල්ලලා අපි මෙනෙහි කරමු. ජේසු පිහිටයි.